ලසන්ත වික්‍රමතුංග ඝාතන පරීක්ෂණය දැනට කෙරීගෙන යන විදිය ගැන නම් මං හිතන්නේ අපි කාටවත් සෑහීමකට පත් වෙන්න බෑ. මොකද දැන් අද අපි ඇවිල්ලා තියෙන මෙතන ලසන්ත වික්‍රමතුංග මහත්මයාව ඝාතනය කළා 8 වෙනි වර්ෂයේ පිරිච්ච අවස්ථාවේදී තමයි මෙතනට අපි රැස් වුණේ. දැන් ඒ වෙනකොට අද වෙනකොටවත් අපිට කියන්න ඒ පරීක්ෂණයේ කිසිම ප්‍රගතියක් පේන්න නැහැ. පේන්න නැහැ කියන්නේ පේන තෙක් මානෙකත් නැති තත්ත්වයක් තමයි දැන් අද වෙලා තියෙන්නේ. දැන් අවුරුදු දෙකකට කලින් ජනවාරි 8 වෙනිදා තමයි අපේ යහපාලන ආණ්ඩුව බලයට පත් වුණේ. ඒ අවස්ථාවේදී ඒ කාලෙදි දුන්න එක් පොරොන්දුවක් තමයි ඒ කියන්නේ ඝාතනයට ලක් වෙච්ච පහර කෑම වලට ලක් වෙච්ච මාධ්‍යවේදීන් මාධ්‍ය ආයතන වලට යුක්තිය ඉටු කරනවා කියලා. නමුත් දැන් අවුරුදු දෙකක් වෙලා ඒ බව අපිට තාම පේන්නේ නැහැ. මෙතෙක් කල් අවුරුදු දෙකක කාලයක් තුළ අලුතෙන් පරීක්ෂණ ආරම්භ කළා. ලසන්ත වික්‍රමතුංග මහත්මයාගේ දේහය නැවත ගොඩගත්තා. නැවත ගොඩ අරගෙන යලි මරණ පරීක්ෂණයක් පවත්වලා නැවත වැළලුවා. නමුත් ඒ හැම දෙයක් කළාම තාම අපිට අහන්නවත් ප්‍රගතියක් පේන්නවත් නැහැ. දුකට කරුණ තමයි යහපාලන ආණ්ඩුව යටතේ මීට වඩා ජව සම්පන්නව මේ වගේ පරීක්ෂණ සිදු වෙයි කියලා අපි බලාපොරොත්තු වුණා. ඒ වගේම විශේෂයෙන්ම අපි කවුරුත් දන්න දේ තමයි ලසන්ත වික්‍රමතුංග මහත්මයා දරපු දේශපාලන ස්ථාවරයන් වගේම මාධ්‍ය කලාවේදී දරපු ස්ථාවරයන්. ඒ අවස්ථාවලදී එවකට ලසන්ත වික්‍රමතුංග මහත්මයා ඝාතනයට ලක්ුණ අවස්ථාවේදී විපක්ෂ නායකව හිටි රනිල් වික්‍රමසිංහ මහත්මයා අද අගමැති තනතුරට පත් වෙලා තියෙනවා. ලසන්ත වික්‍රමතුංග මහත්මයා ඝාතනය වෙච්ච වෙලාවේදී පාර්ලිමේන්තුවේදී රනිල් වික්‍රමසිංහ මහත්මයා විපක්ෂ නායකවරයා හැටියට කරපු කතාව මම කැමැතියි ඔහු නැවත ආවර්ජනය කරනවා නම්. ඉතින් අපි හිතනවා අඩුගානේ ලසන්ත වික්‍රමතුංග ඝාතනයේ 9 වෙනි අවුරුද්ද එනකොට ලබන වසරේදීවත් අපිට මෙතනට රැස් වුණාම ඝාතන පරීක්ෂණයේ අවසන් වීම කෙසේ වෙතත් යම් ප්‍රගතියක් හෝ දකින්න ලැබේවි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ ඇමතිවරු පහුගිය අවුරුද්දවලත් ලසන්ත වික්‍රමතුංග මහත්මයාගේ මේ හැම අවුරුද්දෙම මෙතනට ඇවිල්ලා ඉටිපන්දම් පත්තු කරනවා. ගිය අවුරුද්දෙත් ඒ දේම කරා. දැන් අවුරුදු දෙකක් වෙනවා. ගිය අවුරුද්ද කිව්වා ලසන්ත වික්‍රමතුංග ඝාතනය සම්බන්ධයෙන් යුක්තියක් ඉටු කරනවායි කියලා. නමුත් මේ වෙනකන් ඒ බවක් අපිට දකින්න ලැබිලා නැහැ.